Hello guys, මේ අපේ පළවෙනි ව්ලොග් එක. ඔයාලා කවදාකවත් නොදුටු ව්ලොග් එකක් වෙන්න පුළුවන් මේක. අපි බලමු ඉස්සරහට ගිහිල්ලා වෙන්නේ මොනවද කියලා. අපි අද යන්නේ සංගීතයක් බලන්න. දොරේ වාඩි වෙලා දෙන්නෙක් විතර යනකම් අර මේ කෑල්ල හරි අරින්න වෙන්නේ. දොරේ නගින්න නැද්ද? දොරේ වාඩි මෙහෙම නගින්නේ නෑ නේ. ඒකනේ මම පොඩි ගැම්මක් ගල්ලා ගන්න කොට නගින්නේ නෑ. නෑ අපේ ළමිස්සි. හායි කියන්න. මල්ලි. හායි හායි. ගොඩ පොඩ කියමු. අලේ. අපේ Hi guys. Manager මහත්තයා. ගයිස්, අපේ පළවෙනි ව්ලොග් එක ඇවිල්ලා මියුසිකල් එකක් බලන එක. අපි ඉතින් මේ මියුසිකල් එක බලන්න යනකොට පොඩ්ඩක් නිකන් යන්න බෑ, බාර් එකට යනවා. බාර් එකට ගිහිල්ලා බඩු අරගෙන මියුසිකල් එකට ගිහිල්ලා වෙන දේවල් මේ බියර් බොන සල්ලි. මේ බියර් බොන කස්ටමර්ස්ලා. අපි බලමු වෙන්නේ මොකද්ද කියලා. අපි දැන් බාර් එක ගාවට ආවා යාළුවනේ. අපේ සුපුන තමයි බඩු ගන්න අද. අපි බලමු අද මොනවද ගන්නේ කියලා. අපේ බොන්නම බැරි සෙට් එක තමයි බඩු ටික අරගෙන තියෙන්නේ. අපේ තරිය ඉන්නවා. අපි දැන් යනවා මේ බයිට් එකක් දාගන්න. අපේ කට්ටියන්ට පරක්කු වෙලා තියෙන්නේ. මේ වීඩියෝ එක දානවා. කොහොමද වීඩියෝ දාන්නේ? අපි යන්නේ මේ දැන් බයිට් එකක් දාගන්න. අපි බලමු අද අපි දාගන්න බයිට් එක ගන්න කඩේකට ආව බයිට් එකක් ගන්න. අපේ කට්ටිය දාගන්න බයිට් එක මොකද්ද බලමු. නැත්තම් පුල් එකේ ග්‍රෑම් 500ක් තියෙනවා. ඒක මට ෆෝන් එක පේනවද ඈ? සුපුන් අයියේ. සුපුන් අයියේ. 2 hours later. ඒක දාලා මං ගියා. ඈ ඉතින් මේක කතා කරගන්න. ඉතින් ටිකක් අත්තරවද බං මං යනකොට භෝජනයක් ඉවර කරලා කොන යනකම්. බලනවා. 2,000 years later. Guys දැන් අපි මේ සෙට් වෙලා ඉන්නේ මියුසිකල් එක බලන්න ඇවිල්ලා. අපේ කොල්ලෝ ටික මේ කොල්ලෝ ටික පොඩියට හීනියට වැඩේ කරගෙන යනවා. හලෝ ගයන් කොහොමද ඉතින් මේ මේක මොකෝ වෙන්නේ ඉතින් අද මොකද කරන්න හදන්නේ අද? අද කරන්න හදන්නේ බලන්න මේවා අපි සුපිරියක් කරන්න හදන්නේ අපේ පළවෙනි ෆස්ට් ටයිම් ව්ලොග් එක. ෆස්ට් ටයිම් ව්ලොග් එක අපේ කොල්ලෝ ඉන්න කොල්ලෝ සිසි කරා සිසි කරා දැන් දැන් මියුසිකල් ෂෝ එක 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 උන්ගේ වැඩ. කවුරුත් ආතල් එකේ නේ මචං. කවුරුත් ආදරේ කවුරුත් ආදරේ. අර පැතුමා මචං මොකෝ තත්ත්වේ? අවුල්ද? ඈ නිපුණා ඒ මචං මොකෝ තත්ත්වේ? කොහොමද අද දවස? ආතල් ආතල් තව කොල්ලෝ. මේ කට්ටිය වෙනම සෙට් වෙනවා කට්ටියක් කයිය දානවා බලන්න ෂේප් එක යනවා අපි තව ඉස්සරහට බලමු මොකද වෙන්නේ කියලා. මේ මියුසික් ඉතින් යාළුවනේ අපි දැන් අඩියක් ගහලා ඉවරයි, ඩ්‍රින්ක් එක දාලා ඉවරයි. දැන් මියුසිකල් එක බලන්න යන්න හදන්නේ. මියුසිකල් එක බලන්න යන්න හදන්නේ. ඇතුලේ වෙන ආතල් එක ගිහිල්ලා බලමු අපි යන් දැන් යන් මියුසික්. සනත් මචං උඹ කොහෙද යන්නේ මේ? මම යනවා යාළුවනේ. දැන් යන්න ඕන සිගරට් එකක් බොන්න මේ ආතල් එක චුට්ටක් වැඩි වෙන්න. අපි සංගීත බලන්න යන්නේ කොයි වෙලාවට? අපි තව පොඩි වෙලාවකින් යන්න ඕන. ඈ? අපි අනිවාර්යෙන් තව චූටි වෙලාවකින් යන්න ඕන සංගීත බලන්න. ඒ විනෝදය අපි අනිවාර්යෙන්. ගන්න ඕන බිව්ව කියන්නේ කොල්ලෝ පුල්ලා හැපරින් එකේ අපි ඒ ආතල් එක ගන්න ඕන. අනිවාර්යෙන්. නේද යාළුවනේ? අනිවාර්යෙන් මේ ආතල් එක ගන්න බෑ කවදාවත්. අපි හැමදාම යාළුවෝ කොතනද ආතල් එතන. අපි යන්නේ අපේ යාළුවෙක්ගේ කඩේ ගාවට සිගරට් එකක් බොන්න. සිගරට් එකක් බිව්වා තව ආතල් එක ඩීල් කරගත්තා අපි ගියා සංගීතෙට. ගෑ මචං. ෆ්ලෑෂ් බෑක් ගහනවා අපේ මාතර කොටුව ඇතුලේ. සංගීතය ගැන මොකෝ සංගීතය යන්නේ නැද්ද බං අපි බලන්න. කෙල්ල කොල්ල ඉන්නවා මියුසිකල් එක බලන්න කියලා ඇවිල්ලා මෙහෙම ගැරන්ඩි වගේ වෙලිලා ඉන්නවා. ගැරන්ඩි වගේ වෙ බඩු අරගත්තා. ආතල් කෝටිය බිව්වේ මං ලෝදියයි. පව් පුරවන් යන්නේ බෝධිය. අපි යන්නේ ආතල් එක ගන්න අපේ මියුසිකල් එකටයි මාතර එන්න හැමෝම ෆ්ලෑෂ් බෑක් ගහනවා. මාතර එන්න ඔයාලා ඔක්කොම. 2,000 years later. Musical එකට ගියා බිව්වා ආතල් ගත්ත කෑවා දැන් පූල් එකේ නානවා සුපිරි ආතල් එකක් බලමු මෙන්න අපේ කොල්ලන්ගේ. මියුසිකල් එකට ගිහිල්ලා ආතල් එකක් දාලා මේ යාළුවෙක් ගෙදර පූල් එකක් තියෙනවා පූල් එකට ඇවිල්ලා තව ආතල් එකක් දාලා උදේ තමයි ගෙදර යන්න හදන්නේ. දෙකමාර විතර වෙලා අපේ කොල්ලන්ට හරිම මෝර. පාන්දර එකට විතර වෙලා නේ යාළුවනේ පාන්දර එකයි. පාන්දර දෙකමාරක් වෙලා. තරියා මොකද කියන්න තියෙන්නේ? අද දවස ගැන. මේ සුපිරි නෙමෙයි. උඩ කාණි උඩු පිළිය විතර පිළන්නේ. මට හැකි. උඩු පිළිය කියන්නේ. නාන්න නැද්ද? නාන්න නෑ මං. අර කට්ටියගේ වැඩ සටහන බලන් ඉන්නවා. මොකද නාන්න නැත්තේ? නාන්න නෑ මං කැමති නෑ. කැමති නැද්ද නාන්න? යන්න ෆලෝ කරන්න අනිවාර්යෙන් කමෙන්ට් කරන්න ලයික් කරන්න හැමෝටම අපිට සුපිරි සබ් එකක් දෙන්න ඕන මේ චැනල් එක වෙනුවෙන් අපිට ගොඩ යන්න..